අයිබෝවන් නොදට වීඩියෝ YouTube චැනලේට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. කැස්ස කියලා කියන්නේ සමාජයේ බොහෝ දෙනෙක්ට තියෙන සෞඛ්‍ය ගැටලුවක්. බොහෝමයක් සීතල කාලවලදී දක්නට ලැබෙන මෙය සීතල ආහාරපාන භාවිතයෙන් පසුවද අපට දක්නට ලැබෙනවා. ඉතින් මෙහෙම කැස්සක් හෙම්බිරිස්සාවක් හැදුනම ඔයාලටත් ඒ ඉක්මනින්ම සුව කරගන්න පුළුවන් බෙහෙතක් ගැනයි අද නොදට වීඩියෝ තුලින් අපි කියලා දෙන්න හදන්නේ. ඔයාටත් පුළුවන් මේ බෙහෙත ගෙදරදීම හදාගන්න. ඒ වගේම මේ වයස් භේදයකින් තොරව බාල මහලු ඕනෑම අයෙකුට කිසිම බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි එහෙනම් බලමු අපිට මේට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා කැරට් ග්‍රෑම් 500ක්, පිරිසිදු මී පැණි මේස හැඳි 4ක් හා ජලය ස්වල්පයක්. පළමුවෙන්ම කැරට් ටික හොඳින් පිරිසිදු කරගෙන කුඩා කෑලි වලට කපා ගන්න. ඊට පස්සේ කැරට් කෑලි මෙලෙක් වෙන තරමටම තඹ ගන්න ඕනේ. තඹගත්තු වතුර ටික විසි කරන්නේ නැතුව පැත්තකින් තියාගන්න. පස්සේ තඹගත්තු කැරට් කෑලි ටික අරන් බ්ලෙන්ඩර් එකකට දාලා හොඳින් බ්ලෙන්ඩර් කරගන්න. ඊළඟට අපි අරන් තියපු කැරට් ටික තඹගත්ත වතුර ටික කෝප්පයකට දාලා ඒකටම මී පැණි ටික එකතු කරගන්න. දැන් අපි බ්ලෙන්ඩර් කරගත්තු කැරට් ටික එකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. ඔන්න එහෙනම් අපි කැස්ස සුව කරගන්න පුළුවන් කැරට් පානය හදාගෙන ඉවරයි. අපිට මෙය ශීතකරණයක තියලා භාවිතයට ගන්න පුළුවන්. හැමදාම මේ පානෙන් මේස හැඳි 3ක් හෝ 4ක් බොන්න. දවස් 2ක් පමණ ගත වෙනකොට ඔයාට සහනයක් දැනේවි. මේ මගින් ඔයාගේ පෙනහළුවල තියෙන සෙම ඉවත් කරනවා වගේම කැස්සටත් ලොකු සහනයක් ගෙන දේවි. ඒ වගේම කැරට් වල තියෙන විශේෂ ගුණ ගැන කතා කළොත් කැරට් කියන්නේ අතිරුධිර පීඩනයට වගේම දියවැඩියාවටත් ඉතාම ගුණදායී ආහාරයක්. තවද ප්‍රතිශක්තිය වර්ධනය හා හදවතේ රුධිර වාහිනී පද්ධතියේ ක්‍රමවත් ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යාම, ඒ වගේම ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම අවම කිරීම, පිළිකා ඇතිවීම වැළැක්වීම, සමමත කුරුලෑ හට ගැනීම පාලනය කිරීම, විටමින් A බහුල ආහාරයක් නිසා පැහැපත් සමක් ලබාගත හැකිවීම, තවද සිරුරේ කැල්සියම් අවශ්‍යතාවය සපුරාලීම, ආහාර ජීර්ණය පහසු කරවීම වැනි සෞඛ්‍ය ප්‍රතිලාභ රැසක් ඔයාට කැරට් ආහාරයට ගැනීම මගින් ලබාගත හැකියි. ඒ වගේම කැරට් උයලා කනවට වැඩිය ජූස් එකක් විදිහට බොන්න පුළුවන් නම් වඩාත්ම ගුණදායකයි. මොකද එවිට රත් කිරීම මගින් සිදුවන ගුණ මැරීම සිදු නොවන නිසා එහි අඩංගු පෝෂක ද්‍රව්‍ය කෙලින්ම ඔයාගේ ශරීරයට එකතු වෙන නිසා. එහෙනම් අදට අපි සමුගන්නම්. ඔයත් මේ වීඩියෝ වලට කැමති නම් ලයික් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝව ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට අපි දාන වීඩියෝස් එවෙලෙම බලාගන්න නොදට වීඩියෝ අපේ YouTube channel subscribe කරලා bell icon එකත් click කරලම තියාගන්න. එහෙනම් තවත් මේ වගේම වැදගත් වීඩියෝවකින් ඔබ හමුවට එනකම් අදට අපි සමුගන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.